GTA 6 එක රිලීස් වෙලා තියෙන්නේ මැයි 26. හැබැයි ඒක මුලින්ම රිලීස් වුණේ PC වලට නෙමේ, කොන්සෝල්ස් වලට, ගේමින් කොන්සෝල්ස් වලට. ඒකට හේතුව කිව්වොත් ඒගොල්ලෝ රොක්ස්ටාර් කියන කම්පැනි එක මුලින්ම ගේම්ස් රිලීස් කරන්නේ නේ කොන්සෝල්ස් වලට. එතකොට PC එකට රිලීස් වෙන්නේ මීට පස්සේ. ඒකට හේතුව නම් මොකද්ද කියලා කියන්න දන්නේ නෑ. මං හිතන්නේ ඒගොල්ලන්ට ලේසි කොන්සෝල්ස් වලට හදන එක, මොකද ඊට පස්සේ තමයි ඒගොල්ලෝ නොයෙකුත් PC configurations වල ඒගොල්ලෝ ගේම්ස් ඔප්ටිමයිස් කරන්නේ. එහෙනම් අදට ඔච්චරයි වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ channel එක subscribe කරන්න, notification bell icon එක click කරන්න, මේ වීඩියෝ එකට like එකක් දාන්න, කමෙන්ට් කරන්න මොකද්ද හිතන්නේ කියලා. එහෙනම් පස්සේ වීඩියෝ එකකින් හම්බ වෙමු.